හෙලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? පටන් ගන්නේ. හායි, අද අපි ඔන්න කරන්න හදන්නේ අපේ වෝටර් බකට් චැලෙන්ජ් එක අපේ රූම් එකේ යාළුවොත් එක්ක. අපි බලමු එහෙනම් ඕක කොහොමද කරන්නේ ගේම් එකක් ප්ලේ කරන්න යන්නේ. ඒක පස්සේ කරන්නේ කොහොමද වෙන්නේ කියලා. ඉස්සෙල්ලම උදේම නැගිටින එක. ඊට පස්සේ වැඩිපුරම නිදා ගන්න. හැම වෙලේම ගෙදර යනවා. චුට්ටකින් බලහත්කාරයෙන් මේක වැඩිපුරම කොන් ආපේ ගන්න. වැඩිපුර වෙලාව නාන එක. මේ අයියේ තවත් දේවල් කරන්නේ. ඊට පස්සේ අම්මා වගේ හැදෙන එක. හොඳ ගන්න එපා. ඊට පස්සේ ෆොටෝග්‍රැෆර්. Social media. මුලින්ම නිදා ගන්න එක. මෙලෝ දවස් කියන්නේ වැඩ කරන්නේ. ඔළුව Single star. වැඩියම කන එක. වැඩියම කන එක. කොටන එක. හායි, ඉතින් ඔන්න ඔහොම තමයි අපේ වෝටර් බකට් චැලෙන්ජ් එක ඉවර වුණේ. එහෙනම් ආයේ අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා. බයි..